මගේ වාහන හැමදාම මට දීපු වාහන කැඩෙනවා. එක සැරයක් මට දීපු ජීප් එකක ABS එකේ පුපුරලා. මොකද මේකේ ඔයිල් ටික ඔක්කොම එළියට ඇවිල්ලා මුළු පාර දිගටම ගියා. මාස ගණන් මේගොල්ලෝ මේවා තියාගෙන ගරාජ් වල හොරකම් කරා මේවෙන් සල්ලි මම බය නැතුව කියනවා. මගේ ළඟ සාක්ෂි තියෙනවා මේවට. Havelock City Mall, my happy place. ඔව් මම පුංචි දෙයක් කියන්න ඕනේ වාහනේ ගැන. මෙහෙමයි මට වාහනයක් දුන්නා. මම රාජ්‍ය ඇමති වෙලා හිටියා සංචාරක. එතකොට සංචාරක කියන්නේ මේ රට වටේටම මම යන කෙනෙක්. මොකද සංචාරක මේ ප්‍රශ්න විසඳන්න මේ ලංකාව වටේම මම මේ යනවා. එතකොට මට ඔය අමාත්‍යාංශයේ මම කියන්න ඕන මේක මම දැන් එදත් කිව්වා මේක පාර්ලිමේන්තුවේ මම අදත් කියනවා මේක මට මේ රටේ රාජ්‍ය ඇමතිවරියක් හැටියට සංචාරක රාජ්‍ය ඇමතිවරිය හැටියට මට ඔය සංචාරක අමාත්‍යාංශයේ කිසිම වැඩක් කරගෙන යන්න ඉඩ දුන්නේ නැහැ. ඒකේ ඉන්න නිලධාරි, ඒකේ හිටපු ලේකම්ලා, ඒකේ හිටපු අතිරේක ලේකම්ලා මේකේ ඉන්නවා හොරු කණ්ඩායමක්. මම ඉල්ලා සිටිනවා අපේ දැන් පත් වෙලා ඉන්නවා ජනාධිපතිතුමෙක් රටේ අලුතෙන්. ඒගොල්ලෝ කියනවා හොරු අල්ලනවා. ඒගොල්ලෝ ඔක්කොම කියනවා. හැබැයි මම කැමතියි ඒ හොරු අල්ලනවා නම්. මොකද මගේ ළඟත් තියෙනවා මේකේ ඇතුළේ වෙච්ච හොරකම් ඕන තරම්. මොකද නිලධාරීන්ගෙන් වෙලා තියෙන හොරකම්. මම මේක එක සැරයක් මම හිතන්නේ එක නාලිකාවකත් කිව්වා. මගේ වාහන හැමදාම මට දීපු වාහන කැඩෙනවා. හැම තිස්සම කැඩිලා මේ වාහන. එක සැරයක් මට දීපු ජීප් එකක ABS එකේ පුපුරලා ඔය කොළොන්නාව පැත්තේ ABS එක පුපුරලා මම තව පොඩෙන් හැප්පෙනවා. අහක යන අහිංසක මනුස්සයෙක් තව පොඩෙන් මගේ ඩ්‍රයිවර්ගේ අතෙන් හැප්පෙනවා. මොකද මේකේ ඔයිල් ටික ඔක්කොම එළියට ඇවිල්ලා මුළු පාර දිගටම ගියා. එතකොටත් මම මේ වාහන බාර දීලා මාස ගණන් මේගොල්ලෝ මේවා තියාගෙන ගරාජ් වල හොරකම් කරා මේවෙන් සල්ලි මම බය නැතුව කියනවා. මගේ ළඟ සාක්ෂි තියෙනවා මේවට. මම බය නැතුව කියනවා මේක. මගේ දීලා තිබුණ වාහන වලින් මේ නිලධාරීන් හොරකම් කරපු හැටි ගරාජ් වලට දාලා මේලා රුපියල් 10000 යන එකට ලක්ෂ 10 ගණන් අරන් තිනවා මේ වාහන වලින්. ඒවා මගේ ළඟ තියෙනවා. එතකොට මට ඒ කාලෙදී මේ රට වටේ යන්න මේ වැඩ කරගන්න මේ සංචාරක අමාත්‍යාංශයේ දේවල් හොයන්න බලන්න මම ඔෆිස් එකේ ඉඳගෙන වැඩ කරන කෙනෙකුත් නෙමෙයි නිලධාරීන්ගෙන් රිපෝට් අරන් වැඩ කරන කෙනෙකුත් නෙමෙයි මම වැඩ කරන්නේ ඒ තැනට ගිහිල්ලා ඒ ප්‍රශ්නේ වෙලා විසඳන කෙනෙක්. එතකොට මට යන්න එන්න වාහනයක් තිබුණේ නැහැ. මම මේගොල්ලන්ගෙන් ඉල්ලලා මට ඔය වාහනේ ලබා දුන්න අන්තිමටම මේක ජනාධිපති කාර්යාලයෙන් තමයි මට අන්තිමට ලබා දුන්නේ. ජනාධිපති ලේකම්තුමාට මම ගිහිල්ලා බැරිම තැන මගේ දුක කිව්වා කියලා මට කිව්වා මට රටක් වැඩ කරන්න ඉඩ දෙන්න කියන්න මට වාහනයක් දෙන්න කියන්න. ඊට පස්සේ තමයි මට මේ වාහනේ දුන්නේ. නමුත් ඒ වාහනේ මම පාවිච්චි කරා මගේ ඒ කරන්න ඕන මගේ රාජකාරී වැඩවලට මම පාවිච්චි කරා. මම මේවා කාටවත් දීලා නැහැ. ඔය මන් දන්න සමහරක් අය වගේ තමන්ගේ නංගිලාට අම්මලාට අක්කලාට අයියලාට මල්ලිලාට ඒ ගාටවත් මට මේ රටේ එහෙම කවුරුත් නැහැ. එහෙම දෙන්නත් මම එහෙම පාවිච්චි කරේ නැහැ අනිවිත විදිහට. මම මේවා පාවිච්චි කරේ රාජකාරියට. අන්තිමට මට උනේ මම මේ වාහන අවශ්‍ය වෙලාවෙ ඒගොල්ලෝ ඉල්ලපු වෙලාවෙ ඒ විදිහටම ගිල බාර දුන්නා. එච්චරයි මම කරේ. ඉතින් මම මේ ඒක පිළිගන්නව මට දුන්නා. හැබැයි මම කාගවත් උපදේශකවරියකුත් නෙමෙයි. මම එහෙම කළේ නෑ. මේක මට දුන්නේ රාජ්‍ය අමාත්‍යවරියක් හැටියට ඉන්න කාලේ දීපු වාහනයක්. ඉතින් ඒක මම නැවතත් ඒගොල්ලන්ට ඒ විදිහටම බාර දුන්නා.